සාදරයෙන් පිළිගන්නවා අදත් Education 2020 YouTube channel එකට අපි අද එකතු වෙලා ඉන්නේ microbiology පාඩම් මාලාවේ දෙවෙනි පාඩමත් එක්ක. ඉතින් අපි අද මාතෘකා දෙකක් ගැන සාකච්ඡා කරනවා. එකක් තමයි සුදු ජීවීන් වර්ධනය කිරීම සඳහා භාවිතා කරන වර්ධක මාධ්‍ය. එහෙම නැත්නම් රෝපණ මාධ්‍ය පිළිබඳව දෙවෙනි එක තමයි සුදු ජීවීන් නිරීක්ෂණය කරන්න අපි පහසුවෙන් කියන්නේ හොඳින් අපි සුදු ජීවීන් හඳුනා ගැනීම සඳහා සිදු කරන වර්ණ ගැනීම පිළිබඳව අපි මුලින්ම බලමු මේ වර්ධක මාධ්‍යයක් නැත්නම් රෝපණ මාධ්‍යයක් කියන්නේ මොකක්ද කියන කාරණය සම්බන්ධව. එතකොට අපි දන්නවා පරිසරයේ හැමතැනකම වගේ සුදු ජීවීන් ඉන්නවා. ඒ කියන්නේ ඔවුන් ජීවත් වෙන ස්වභාවික පරිසරයක් තියෙනවා. එතන අපිට කිසියම් සුදු ජීවියෙක් ගැන අධ්‍යයනය කිරීමට අවශ්‍ය වුණොත් ඒ කට්ටේ ඉන්න ස්වභාවික පරිසරයේ ඉඳෙද්දී අපිට අධ්‍යයනය කිරීම අපහසුයි. මොකද මේ ස්වභාවික පරිසරයේ විවිධත්වයක් තියෙනවා සුද්ධ ජීවීන්ගේ. එතකොට අපිට පැහැදිලිවම හඳුනා ගැනීම උන් ගැන අධ්‍යයනය කිරීම අපහසුයි. ඒකින්ද අපි මේ සුද්ධ ජීවීන් ස්වභාවික පරිසරයෙන් වෙන් කරගෙන පරීක්ෂණාගාර තත්ත්වයට යටතේ තමයි මොම් වගා කරලා අධ්‍යයනය කිරීම සිදු කරන්නේ. ඉතින් මේ සඳහා තමයි අපි වර්ධක මාධ්‍ය නැත්නම් රෝපණ මාධ්‍ය භාවිතා කරන්නේ. ඉතින් අපි දන්නවා සමහර සුදු ජීවීන් ඉන්න රෝපණය කරන්න බැහැ. ඔවුන් අපි ස්වභාවික පරිසරයෙන් ඉවත් කරගෙන වගා මාධ්‍යක වගා කරන්න බැරි සුදු ජීවීන් ඉන්නවා. අපි ඒ කට්ටියට කියනවා රෝපණය කරන්න බැරි සුදු ජීවීන් කියලා. ඒතකොට තවත් සමහර සුදු ජීවීන් ඉන්නවා ඕනෑම රෝපණ මාධ්‍යයක් තුළ ඉතාමත්ම හොඳින් වර්ධනය වෙන සුදු ජීවීන්. තවත් සමහර සුදු ජීවීන් ඉන්නවා ඔවුන් වගා කිරීම සඳහා විශේෂිත වූ මාධ්‍ය අවශ්‍ය වෙනවා. ඉතින් අපි දන්නවා සුද්ධ ජීවීෙක් වගා කරන්න නම් ඔවුන්ට අවශ්‍ය වෙනවා ප්‍රධාන කාරණා දෙකක්. එකක් තමයි ඔවුන්ට අවශ්‍ය වෙනවා පෝෂණය. මොකද ඔවුන් වර්ධනය වෙන්න ඕන, ප්‍රජනන කාර්ය සිදු කරන්න ඕන, මේ සඳහා පෝෂණය අවශ්‍ය වෙනවා. දෙවෙනි එක තමයි ඔවුන්ට රැඳී ඉන්න තැනක් ඉන්න ඕන. ඉතින් අපි කියනවා මෙන්න මේ විදිහට වර්ධක මාධ්‍ය කියන එක අපිට මේ විදිහට හඳුන්වන්න පුළුවන්. අපි කියනවා පරීක්ෂණාගාර තත්ත්වයට තේදී සුද්ධ ජීවීන්ට වර්ධනයට අත්‍යවශ්‍ය වෙන පෝෂණය, ඒත් එක්කම රැඳී සිටීම, සපයා දෙන පෝෂණ ද්‍රව්‍ය වලට තමයි අපි කියන්නේ රෝපණ මාධ්‍යයක් කියලා. ඉතින් රෝපණ මාධ්‍යයේ අර්ථ දක්වන්න කියලා කිව්වොත් අපි මේ විදිහට තමයි හඳුන්වන්නේ පරීක්ෂණාගාර තත්ත්වය යටතේ සුද්ධ ජීවීන්ට වර්ධනයට අවශ්‍ය වෙන පෝෂණය හා රැඳී සිටීම සපයා දෙන පෝෂණ ද්‍රව්‍ය තමයි අපි රෝපණ මාධ්‍යයක් නැත්තම් වර්ධක මාධ්‍යයක් කියලා හඳුන්වන්නේ. අතර මෙන්න මේ වර්ධක මාධ්‍යයක නැත්තම් රෝපණ මාධ්‍යයක තියෙන ඕන ප්‍රධාන ගුණාංග තුනක් තියෙන ඕන. එකක් තමයි මෙන්න මේකේ උචිත pH අගයක් තියෙන ඕන. ඒක තමයි පළවෙනි කාරණේ. උචිත pH අගයක් තියෙන ඕන. ඒත් එක තමයි ප්‍රමාණවත් තරම් තෙතමනයක් තියෙන ඕන. තුන්වෙනි කාරණ තමයි පෝෂක ද්‍රව්‍ය අඩංගු වෙලා තියෙන ඕන. ඉතින් ඔන්න රෝපණ මාධ්‍යයක තිබිය යුතු ගුණාංග තමයි ඔන්න ඔය තුන. ඉතින් අපි දන්නවා රෝපණ මාධ්‍යයක් අපි භාවිතා කරන්නේ කිසියම් සුදු ජීවියෙක් අපි අධ්‍යයනය කිරීමේ කාර්ය සඳහා. එතකොට මෙන්න මේ අධ්‍යයනය කිරීම අපි හොඳින් සිදු කරන්න නම් මෙන්න මේ රෝපණ මාධ්‍ය තුල අනිත් සුදු ජීවීන් වර්ධනයීම වළක්වා ගන්න ඕන. ඉතින් එහෙනම් අපි මෙන්න මේ රෝපණ මාධ්‍ය සඳහා භාවිතා කරන වීදුරු උපකරණ, ඒත් එක්කම දියරමය පෝෂක ද්‍රාවණ අපි ජීවාණුහරණය යටත් තමයි ලබා ගන්න ඕනේ. නැත්තම් වෙනත් සුදු ජීවීනුත් මේ තුල වර්ධනය වෙන්න පුළුවන්. එහෙම වුණොත් අපිට අර අපි නිරීක්ෂණය කරන්න බලාපොරොත්තු වෙන සුද්ධ ජීවියා නැත්නම් අධ්‍යයනය කරන්න බලාපොරොත්තු වෙන සුද්ධ ජීවිය අපිට පැහැදිලිව හඳුනා ගන්න බැරි වෙන්න පුළුවන්. ඉතින් අපි භාවිතා කරන ප්‍රධාන රෝපණ මාධ්‍ය වර්ග දෙකක් ගැන තමයි මම අද කතා කරන්නේ. එකක් තමයි බැක්ටීරියා වගා කිරීම සඳහා භාවිතා කරන පෝෂ්‍ය ඒගාර් මාධ්‍ය පිළිබඳව. අනිත් දේ තමයි දිලීර වගා කිරීම සඳහා භාවිතා කරන අර්ථාපල ඩෙක්ටෝස් ඒගාර් මාධ්‍ය පිළිබඳව. ඉතින් පෝෂ්‍ය ඒගාර් මාධ්‍ය අපි භාවිතා කරන්නේ බැක්ටීරියා වගා කිරීම සඳහා. ඉතින් මෙන්න මේ මාධ්‍ය අන්තර්ගතය පිළිබඳව ඔයාලා දැනගන්න ඕන. මේකේ අඩංගු වෙලා තියෙනවා මේ සමේක සකස් කරගන්න අපිට අවශ්‍ය වෙනවා පෙප්ටෝන ග්‍රෑම් 10ක් අවශ්‍ය වෙනවා. ඒත් එක්කම හරක් බස් නිස්සාරකින් ග්‍රෑම් 10ක් අවශ්‍ය වෙනවා, සෝඩියම් ක්ලෝරයිඩ් ග්‍රෑම් 15ක් අවශ්‍ය වෙනවා, ඒගාර් ග්‍රෑම් 15ක් අවශ්‍ය වෙනවා, ආශ්‍රිත ජලයේ මිලිලීටර් 1000ක් අවශ්‍ය වෙනවා. මොනවද? පෙප්ටෝන ග්‍රෑම් 10ක් ඕන, හරක් මස් නිස්සාරකින් ග්‍රෑම් 10ක් ඕන, සෝඩියම් ක්ලෝරයිඩ් ග්‍රෑම් 15ක් ඕන, ඒගාර් ග්‍රෑම් 15ක් ඕන, ආශ්‍රිත ජලය මිලිලීටර් 1000ක් අවශ්‍ය වෙනවා. ඉතින් මේක පෝෂ්‍ය ඒගාර් මාධ්‍ය භාවිතා කරන්නේ බැක්ටීරියා වගා කිරීම සඳහා. දෙවෙනි එක තමයි දිලීර භාවිතා වගා කිරීම සඳහා අපි භාවිතා කරන්නේ අර්ථාපල ඩෙක්ටෝස් ඒගාර් මාධ්‍යයක්. ඉතින් මේක සඳහා මේක හදන්න අපිට අවශ්‍ය වෙන ද්‍රව්‍ය තමයි අල ග්‍රෑම් 200ක් ඕන වෙනවා, ග්ලූකෝස් ග්‍රෑම් 20ක් අවශ්‍ය වෙනවා, ඒ වගේම ඒගාර් ග්‍රෑම් 15ක් අවශ්‍ය වෙනවා, ආශ්‍රිත ජලය මිලිලීටර් 1000ක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ සඳහා අපි ඒගාර් භාවිතා කරන ඝනීකාරකයක් විදියට. ඉතින් මෙන්න මේ ඒගාර් දාලා මේක ද්‍රවණය රත් කරන් පස්සේ මේක දැන් ඒගාර් වල තියෙන සුවිශේෂී ගුණාංගය තමයි ඒගාර්
सेंटीग्रेड अंशक हतिलीटर वैडी उष्णते द्रव तत्व तमें पवती सेंटीग्रेड अंशक हतिलीटर उष्णते अड़क पास मेक घन तत्व पवती है कुड़ विधियट इत मेन मेक रत्वेदी मेन मे द्रव्य हो मिश्रेनवा इट मेक सेंटीग्रेड अंशक हतिलीटर उष्णते अड़वेन घनावस्था तीन रोपण मध्य सकस्कर पुलवा तम अभी रोपण मध्य दिख सकस्कर गणीम सिधुकरा अभी दंबलमु शुद्रजीवी वर्णगणीम संबंध अभी दान शुद्रजीवी निरीक्षण क्रीम सन्दा वर्णगणीम इतम अत्यावश्यक मुखद आलोक अन्वीक्षार्थी अभी शुद्रजीवी निरीक्षण कन्कोट अभी गुडकिलाटों दिशे अवर्ण इतनी अभी टोहदील हनुनागन वर्णगणीम कीतम वेदगत वर्णगणीमे कार्य अभी मुलिम नियधिया सकस्कर नौन एक अभी शुद्धजीवी वर्णगणन अभी वर्णक भावता कर्णव इत मे वर्णक शुद्धजीवी इन तेनकट के लिए शुद्धजीवी ने कदावे गलवेन पुलवा इन शुद्धजीवी मुलिमे कदावट संबंध करता एलवीम सिधुकर मे सदापिया मेकिया शुद्धजीवी तीर कर्णव कि मे सदा क्रम देखा भावता करम शुद्धजीवी सुवल कदावट अरगेन इक जले बिंदु अद्दाल वाते मेक जलेट पतल वाते हों वील गणीम सिधुकर पुलवा देवनी टापिकेन ताप तीरकिरीम कीला शुद्धजीवी अलवगण्यकम तीरकिरीम किलकियाने ताप तीरकिरीम किलकियाने बंसंदाहकेट उडिंग अभी शुद्धजीवी कदाव कीपवताव किहमेह चलने किरीमें शुद्धजीवी कदावट तीरकिरगनीम सिधुकरान पुलवा इट पास्तमे अभी वर्णक योदल शुद्धजीवी वर्णगणीम सिधुकरान इतना वर्णक याज्ञान कथा करोट वर्णक याख्यान लावण या मेनमे वर्ण के अडंगल तीन कांड दिख एक मेके अडंग तीन खेट आयना एम एनायन अडंगल तीन इतकोट मेनमे एनायनेट हो खेटायनेट वर्ण तीयनवा ये वर्ण तम अभी शुद्धजीवी वर्णगण्यम सन्दा भाविता कर मन मंकी कारण शुद्धजीवी वर्णगण्यम सन्दा अभी वर्णक भाविता कर वर्णक अख्या लवणया इतने लवणे हदल तीन धनायन हो धनायन ऋणायन मगिन तम लवण हदल तीन इतने मे धनायनेट हो ऋणायनेट वर्ण तीन ये वर्ण तम शुद्धजीवी वर्णगण्यम सदा अभी भाविता करा तर अभी वर्णगण्यम सदा नियति सकस्कर पुलवा क्रम देखा तीन कत्तमे अभी कीन एक पॉजिटिव स्टेनिंग कीलाइन धन वर्णगण्यम कीलो अनीकट की नेगटिव स्टेनिंग ऋण वर्णगण्यम कीलाकट की तीमे पॉजिटिव स्टेनिंग धन वर्णगण्यम सदा भाविता करना वर्णकोट अभी क्या बाष्मिक वर्णक कीला योगे नेगटिव स्टेनिंग नेता ऋण वर्णगण्यम सदा भाविता करना वर्णकोट अभी क्या आम्लिक वर्णक कीला इतकोट मेनमे वर्ण अति किरीम सदा धनायने हरी ऋणायने हरी हेतु पुलवा वर्ण अति किरीम सदा धनायने हेतु इकटकिया बाष्मिक वर्णक कीला वर्ण अति सदा ऋणायने हेतु एवटकी वर्णकिया आम्लिक वर्णक कीला अभी धनगण अनेदगात्म कारण बैक्टीरिया शैल गोद बैक्टीरिया शैल उदासीन पीएचगे एक आरोपणे ऋण आरोपित तमय बैक्टीरिया शैल उदासीन अवस्थावे बैक्टीरिया शैल आरोपणे ऋण आरोपिताय अभी मेन मे बैक्टीरिया शैल वर्णक यदव पस्ते अभी धन मे धन आरोपित खटायने इतकोट मेन मे बैक्टीरिया शैल आकर्षण वेनवा इतकोट ऋण आरोपित कोटस मे बैक्टीरिया शैलोल ऐतिम सिधुवेन इतने अभी गत्त मेन मे बैक्टीरिया वल धनायने आयने वर्णे मेन मे बैक्टीरिया वर्णगण्यम सदागनाट की धन वर्णगण्यम कीलाट बाष्मिक वर्णक कीला इतने मेनमे धन कोटस मेनमे बैक्टीरिया शैल बेदनो धन कोटस वर्ण तिब्बोत मेनमे धन कोटस वर्णे मे बैक्टीरिया शैल लेना तापिया पॉजिटिव स्टेन धन वर्णगण्यम कीलतमी तिम ऋण वर्णगण्यम का पास की धन वर्णगण्यम सद अभी गो वर्ण के धनायनेट वर्णयाकन इतकोट मे बैक्टीरिया शैली ऋण आरोपित मे धन कोटस बैक्टीरिया शैल आकर्षण लभ्यनवा इतकोट धन कोटस वर्ण बैक्टीरिया शैली लभ्यनो इत मे बैक्टीरिया शैली ऋण आरोपित कोटस इवात्नवा इतना ऋण आरोपित कोटस वर्णयाकनेटस वर्ण याकना धन आरोपित कोटस वर्ण तम बैक्टीरिया शैली लभ्यने मेकअपी धन वर्ण गणनीय पॉजिटिव स्टेनिंग मे सदा भावता प्रधान वर्णक की कत्तम सेप्रनीन की वर्ण के मेक सामान्य तद तमिल पाटवा दिखता मेथिलीन ब्लू की वर्ण के इक निपाट इवगेम क्रिस्टल वायलेट की वर्ण के दंपाट
වර්ණකකින් භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ වගේ වර්ණක අපිට මේ ධන වර්ණ ගැනීම සඳහා භාවිතා කරන්න පුළුවන්. එතකොට අපි හිතුවොත් මෙන්න මේ අපි භාවිතා කරන ලවණේ නැත්තම් වර්ණකේ ඍණ කොටස තමයි වර්ණය දරනවා නම් එතකොට අපි දන්නවා ධන කොටස බැක්ටීරියා සෛලයට ආකර්ෂණය වෙනවා. එතකොට ධන කොටසේ වර්ණයක් නැහැ. එතකොට ඍණ කොටස මෙන්න මේ බැක්ටීරියා සෛලෙන් ඉවත් වෙනවා. එතකොට ඍණ කොටස තමයි වර්ණයේ තියෙන්නේ. එතකොට ඍණ කොටස මගින් තමයි වර්ණය ලබා දෙන්නේ. මේවට අපි කියන්නේ ආම්ලික වර්ණක කියලා. එතකොට මේ බැක්ටීරියා සෛලයේ වර්ණ ගැන්වෙන්නේ වටේ තියෙන මාධ්‍ය වර්ණ ගැන්වෙන. එතකොට අපිට මේ බැක්ටීරියා සෛලයේ හැඩය පැහැදිලිව හඳුනා ගන්න පුළුවන්. ඉතින් මේවට අපි කියනවා ඍණ වර්ණ ගැන්වීම නැත්නම් නෙගටිව් ස්ටේනින් කියලා. ඉතින් මේ සඳහා අපි භාවිත කරන බහුලව භාවිත කරන වර්ණක දෙකක් තියෙන එකක් තමයි ඉයෝසීන් කියන වර්ණකය. මේක තමයි බහුලව භාවිත කරන්නේ. තවත් එකක් තමයි නිග්‍රෝසීන් කියන වර්ණකයත් භාවිත කරන්න පුළුවන්. ඉතින් අද පාඩමෙන් මම කතා කරේ සුද්ධ ජීවීන් වගා කිරීම සඳහා භාවිත කරන වර්ධක මාධ්‍ය නැත්නම් රෝපණ මාධ්‍ය පිළිබඳව කතා කරා. දෙවෙනි දේ තමයි මේ බැක්ටීරියා වර්ණ ගැන්වීම සිදු කරන්නේ කොහොමද කියන දේ ගැන කතා කරා. ඉතින් අපි තවත් දවසක මේ එඩියුකේෂන් 2020 YouTube channel එකත් එක්ක මයික්‍රෝබයොලොජි 3 වෙනි පාඩමත් එක්ක එකතු වෙමු. හැමෝටම ආරාධනා කරනවා එඩියුකේෂන් 2020 YouTube channel එකත් එක්ක එකතු වෙන්න, channel එක subscribe කරන්න, මේ වීඩියෝ හොඳයි නම් like කරන්න, share කරන්න කියලා හැමෝගෙම ඉල්ලනවා.